සුබ දවසක් කියලා පිළිගන්නවා යාළුවෝ හැමදෙනාම. අදත් මම විශේෂ දෙයක් ගෙනල්ලා තියෙන්නේ. ඔබ දවසක් යාළුවනේ ඔයාට අවශ්‍ය යම්කිසි භාණ්ඩයක් වාහන අමතර කොටසක් වෙනත් ඕනම දෙයක් තියෙනවා නම් අපේ laabay.com YouTube channel එකෙන් ලාබිට හොයාගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට අවශ්‍ය දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. මොකද අපි ඔයා ඉල්ලපු නොඉල්ලපු හැම දෙයක් ගැනම අපේ laabay.com YouTube channel එකේ දානවා. ඒ භාණ්ඩ වලට අදාළ වෙනම contact numbers තියෙන නිසා ඔය අනිවාර්යෙන් අපේ laabay.com YouTube channel එක subscribe කරලා bell icon එක all දාගන්න. එතකොට අපි ඔයාට අවශ්‍ය දේවල් දාපු ගමන්ම ඔයාට notification එකක් එනවා. මම ඔයගොල්ලන්ට මුලින්ම මතක් කරන්න ඕනේ ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා bell එක all දාලා තියාගන්න. මොකද අද ඔයගොල්ලන්ට වාහනයක් නැතත් ඔයගොල්ලෝ හෙට කවදාරි වාහනයක් බයිසිකලයක් ගන්න ඉඩ තියෙනවා. එතකොට ඔයාලට මගේ channel එකේ දාන දේවල් පිළිබඳ කියන්නේ ඔයගොල්ලන්ට අවශ්‍ය වෙයි කවදා හරි. එහෙම නැත්නම් කියන්නේ වාහන ස්පෙයා පාර්ට්ස් ඒ වගේ දේවල් ගැන දැනගන්න කැමති ඉගෙන ගන්න කැමති කට්ටියටත් මම හිතනවා යම්කිසි දැනුමක් ලබා ගන්න පුළුවන් කියලා. ඉතින් හරි යාළුවනේ එහෙනම් මම අද ගෙනල්ලා තියෙන්නේ ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය ඉල්ලලා තිනවා මේ දවස්වල මේ ටයර් නැහැ කියලා. ටයර් ගණන් වැඩි ටයර් නැහැ හොයාගන්න කියලා. ඉතින් මම ඒගොල්ලෝ වෙනුවෙන් ටයර් වගේක් ගෙනල්ලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න මේකේ මේ ඇත්තටම හොඳම තත්ත්වයේ තියෙනවා. කට්ට එහෙම මේ ගෙවිලා නැහැ. බ්‍රෑන්ඩ් නිව් තත්ත්වෙම තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලන්න ඔයගොල්ලන්ට මේ කියන්නේ ගොඩක් අඩුවට ගන්න පුළුවන්. මම මේ ඔයගොල්ලෝ වෙනුවෙන්මයි ගෙනාවේ. කීප දෙනෙක් ඉල්ලලා තිනවා මේ ටිකට මේ පේන ටිකට අමතරව තව ගොඩාක් ගෙනල්ලා තිනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ ටයර් ටික අවශ්‍ය නම් හරි ඔයගොල්ලන්ට තව දේවල් ටයර් මේ තියෙන වීඩියෝ එකේ තියෙන දේවල් විතරක් නෙමෙයි ඔයගොල්ලන්ට අවශ්‍ය ඕනම දෙයක් තියෙනවා නම් මට පල්ලෙහාන් කමෙන්ට් එකක් දාලා තියන්න. මම අනිවාර්යෙන් ඔයගොල්ලෝ වෙනුවෙන් ඒවා අපි ගෙනල්ලා දෙනවා. එහෙනම් යාළුවනේ සුබ දවසක් කියලා හැමෝටම ප්‍රාර්ථනා කරනවා.